හොඳ කෙල්ලෙක් ලේසියෙන් හොයාගන්න බෑ. තමන් හොඳ කෙල්ලෙක් නම් ඔයාලට ඔයාලගේ ජීවිතේට පහනක් තියන්න ඕනේ නෑ, පඳුරක් තියන්න ඕනේ නෑ. උඹලා ගැන දෙවියෝ බලනවාමයි. වල්මත් වුණ ලෝකේ චරිතේ රැකගෙන ඉන්න කෙල්ලෝ බොරළු ගොඩේ මැණික් වගේ දෙවිවරුන්ට පේනවා. උන්ට දෙවියෝ පිහිට වෙනවා. උන්ට තුනුරුවන්ගේ ආශිර්වාද එනවා. ගුරුවරු කෝටියක් ප්‍රශ්න තියාගෙන මෙතෙන්ට ඇවිල්ලා හිත හදාගෙන උගුර කැඩෙනකල් කෑ ගහ උගන්වනකොට පිටිපස්සේ ඉඳලා සමයන් නටන උන් නිරේ උපදින්නේ ගුරුවරුන්ට කරන වංචාව. පිටිපස්සෙන් පොත තියලා පනිනවා. කාටද වංචා කරන්නේ? කාටද විපාක එන්නේ? තමාටමයි. තමාටමයි. ඒ විපාක විඳවන්න වෙනවා කෙලවරක් නැතුව. කෙලවරක් නැතුව විඳවන්න වෙනවා. සාප වදිනවා.